ආයිබෝන් යාළුවනේ මම අදත් ඔන්න අපේ වීඩියෝ එකකින් ගෙනාවේ කෑමක් හදාගන්න විදිය පෙන්නන්න තමයි මම ඒකට අවශ්‍ය කරන ටික තමයි මම ඔයාලට දැනට පෙන්නන්නේ මෙන්න බලාගන්න ලුණු කොළ මෙන්න මේ විදිහට ලුණු කොළ මම අවශ්‍ය විදියට මම අරගෙන තිනවා මේවා තාම සුද්ධ කරගෙන නැහැ මම වීඩියෝ එකේ පෙන්නන්නේ ඕනි දේවල් මේ ලුණු කොළ මේ වලට මම කලින් මම වීඩියෝ එකක මේක මම පෑජලේ පෙන්නලා තියෙනවා මේ කොළ ටික ආයේ මෙන්න මේ බලන්න කොත්තමල්ලි කොළ මේකෙන් මම භාගයයි අරගන්නේ මම දැනට මේ ටික අරගෙන වලට මේ වීඩියෝ පෙන්නන්නේ අවශ්‍ය කරන ටික මම මේ ටික පස්සේ ඔක්කොම හොදලා සුද්ධ කරලා කපාගත්තට පස්සේ ඒ ටික මම ඔයාලට පෙන්නනවා. ඔන්න බලන්න මම දැන් කෑම එක හදාගන්න ඔයාලට පෙන්න වේලෝ ටික සේරම මම කපාගෙන තියෙන්නේ. මේ වගේ භාජනයක් ලිපෙන් තියාගත්තා. ඔන්න මම ලිපක් පත්තු කරගන්නවා. මේ කෑම වැඩිපුර හදන්නේ ලෙබනන් වල තමයි මේ කෑම එක හදාගන්නේ. මම එතකොට ඔයාලට කියන්න ඕනේ මේ පොල් තෙල් බලන්න ඔයාලා කෑමට ගන්න එතකොට ඔයාලට මම කියන්න ඕනේ කැමති නම් ඕගොල්ලන්ට පොල් තෙල් විතරක් අරගන්න පුළුවන්. මම නම් පොල් තෙල් අරගෙන බටරුත් එකතු කරගත්තා. කැමති නම් බටර් තියනවනේ මේ වගේ බටර් කෝප්පයක් නැත්නම් අපි කෑමට ගන්න හොඳ තෙල් වර්ග තියෙනවා. ඒකෙන් එකක් මේ කෝප්පෙන් හදා ගන්න පුළුවන්. ඔන්න ඒකත් මම එකතු කරගන්නවා. කෝප්පේ පෙන්නුණා මේල මිලි 150ක් මිලි 150ක් තමයි මම මේ තෙල් එකතු කරගත්තේ. එතකොට තෙල් විතරක් නෙමෙයි බටරුත් එකතු කරගත්තා. ඔයාලට කැමති නම් බටර් ඒ වගේ මිලි 150ක් එකතු කරන්න පුළුවන්. නැත්නම් පොල් තෙල් එකතු කරගන්න පුළුවන්. කැමති තෙල් වර්ගයක් අපේ කෑමට හොඳයි කියලා හිතන දෙයක් ඒ ගන්න අරගන්න. මේ වගේ රත් වෙනකොට මම මේ කපාගත්තු ලුණු මේ ලුණු ගෙඩි 3ක් මම අරගත්තේ. ඒ ලුණු ගෙඩි 3ත් මම මේකට එකතු කරගන්නවා. ඔන්න බලාගන්න දැන් මේක හොඳට බැදිලා තියෙන රන්වන් පාට් වෙන්නේ ඔයාලට තියෙනවා පේනවා. දැන් මේක මම ගින්දර අඩු කරගන්නවා. ගින්දර අඩු කරගෙන තියෙන වැඩි ගින්දර මෙච්චරලා තිබ්බේ. ඔන්න මම ගින්දර අඩු කරගත්තා. දැන් මම මේකට එකතු කරගන්නවා තුනපා කුඩු ටිකක්. තුනපා කුඩු කියන්නේ මේ මස් එකට දාන තුනපා කුඩු තමයි මම අරගත්තේ. සුක්කයට භාගයක් එකතු කරගන්නවා. දුරු කුඩු ටිකක් එකතු කරගන්නවා ඒකටම. ගම් මිරිස් කුඩු ටිකක්. දැන් අපි හොඳට කවලම් කරගමු. දැන් මම ලිප ඕෆ් කරගත්තා. ලිප ඕෆ් කරන මම දැන් මේක ලිපෙන් අයින් කරගන්නවා. ඔන්න මම ලිපෙන් අයින් කරගත්තා. ආල් ටික ඔක්කොම දැම්මට පස්සේ මේ ඉක්මනට ලිපෙන් අයින් කරන නැත්නම් තුනපා ගොඩක් බැදුනම නිකන් කරරාවයි ගන්නවා. ඉතින් මේකට තව ගොඩක් දේවල් එකතු කරගන්න තියෙනවා. ඒ ටික එකතු කරගන්න කලින් මේක ටිකක් අපි නිවෙන්න අරින්න ඕන. නිවෙන්න තමයි මම දැන් මේ ලිපෙන් අයින් කරලා මෙන්න මෙහෙම තියාගත්තේ. ඔන්න බලාගන්න මම දැන් කෑම එක හදන්න ඉස්සෙල්ලා oven එක on කරගන්නවා. ඔන්න බලන්න මේක දැන් රස්නේ නිමුණාට පස්සේ තමයි මම දැන් මේකට මෙන්න මේ වගේ කෝප්පෙන් වලට පේනවා ඇති. මේ කෝප්පෙන් පිටි කෝප්ප දෙකක් මම එකතු කරගත්තා. ඊට පස්සේ මම එකතු කරගන්නවා ලුණු බිත්තර 4ක් එකතු කරගන්නවා මම. ඔයාලට කැමති නම් බිත්තර ඊට වැඩි එකතු කරගන්න පුළුවන්. මම අරගන්නේ බිත්තර 4යි.
එතකොට බිත්තර මම අරගත්තේ 4යි. ඔයාලට කැමති නම් බිත්තර 6ක් විතර ගන්න පුළුවන්. ගොඩක් අය බිත්තර ගන්දර කැමති නැති නිසා තමයි මම බිත්තර 6ක් අරගත්තේ. ඔන්න බලාගන්න මම කපාගත්තු කොත්තමල්ලි කොළ. ඒ ටිකත් මම මේකට එකතු කරගන්නවා. මම මේ කොළ ටිකත් ඔයාලට මම අඳුල්ලා දීලා තියෙන්නේ. මේකෙමුත් මම ඔක්කොම ටික එකතු කරා. මේකෙන් ගොඩක් ගත්තේ නෑ. මේ ප්‍රමාණය තමයි මම අරගත්තේ. ඔන්න ඔය ටිකත් සේරම මම එකතු කරගත්තා. කපාගත්තු ලූණු කොළ ඒ ටිකත් මම එකතු කරගන්නවා. හොඳට කවලම් කරගන්න ඕන. බේකින් පවුඩර්ත් ඔන්න මං ඇඳි භාගයක් මේ බලන්න මේ වගේ ඇඳෙන් බේකින් පවුඩර් ඇඳි භාගයක් මං එකතු කරගන්න වැඩි නෙමෙයි. ඇඳි භාගයක් නෙමෙයි සෝරි ඇඳි එකමාරක් ඉස්සලා ඇඳි භාගයක් එකතු කරගත්තා. දැන් ඇඳයි ඇඳි භාගයක්. දැන් අපි හොඳට කවලම් කරගමු. ඔන්න බලන්න මම දැන් ඔක්කොම කවලම් කරගත්තා. මම මේ දෙකට බෙදාගෙන තියන්නේ ඇයි දන්නවද? දැන් සැර පොඩි ළමයි සැර කන්න කැමති නෑනේ. මේ සැර කන්න කැමති නැති කට්ටියට මේ සැර කන්න කැමති අයට විතර මම මේක දෙකට බෙදාගෙන ඔන්න මේ වගේ භාජනයක් මේ වගේ භාජනයකට මම තෙල් ටිකක් ගාලා අරගන්නවා. බලාගන්න සැර නැති එක මම හදාගත්තා වෙනම මේ වගේ තැටියකට. ඔන්න දැන් මේකට මම එකතු කරගන්නවා අපිට අවශ්‍ය විදිහට මේකට මිරිස් ඕනි දෙයක් අපිට කැමති හැම දෙයක්ම මේකට එකතු කරගන්න පුළුවන්. මිරිස් කියන්නේ කැමති විදිහට ආල් මිරිස් පොඩි පොඩි කපලා අරගන්නත් පුළුවන්. කෑලි මිරිස් එකතු කරගන්න පුළුවන්. මම නම් වේලපු මේ මිරිස් ගැඹුරු තෙලෙන් බැදලා ගත්ත ඒවා තමයි මේ විදිහට කුඩු කරලා අරගන්නේ. මේ පින වේලපු මිරිස් ඔන්න ඔය විදිහට ඔයාලට කැමති මිරිස් වර්ගයක් කැමති විදිහකට එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේකට එකතු කරගන්නවා චීස් ටිකක්. ඔන්න මම මේ වගේ ගාලා අරගත්තු චීස් ටිකක් මේකට එකතු කරගන්නවා. දැන් ඒකත් අපි හොඳට කවලම් කරගමු. හරි වැඩි කවලම් කරගත්තේ නැහැ. ඔන්න බලන්න. දැන් මේකත් මම ඒ තැටියෙටම එක පැත්තකට වෙන්න මේකත් හදා ගන්නවා. ඔන්න ඔය විදිහට තමයි සැර ටික වෙනමයි සැර නැති ටික එකම තැටියට අපිට හදා ගන්න පුළුවන් මේ විදිහට. මේක අපි හදනකොට තුනී වෙට තිබ්බම රසයි ගොඩාක් ගණේට තිබුණම හරියන්නේ නැහැ. කන්න පුළුවන්. ඒකට ගොඩාක් අර තුනී වෙට ගත්තම තමයි මේක හොඳට මේ රසට තියෙන්නේ තැම්බිලා ඉන්නේ. ඒකෙන්ද හොඳටම තුනී කරගන්න. ඔන්න බලාගන්න. ඒතර ඔයාලට මම හදන විදිය ගාන්ට පිරිවෙලට කියා දුන්නා. මේ මිරිස් නැති එක මේක තුන දැන් මිරිස් තියෙනවා.
ඒතර මේක දැන් මේ විදිහටම එකම තැටියෙන් හදාගන්න පුළුවන්. එකම තැටියෙන් බැරි නම් ඔයාලට තැටි දෙකකින් හරි මේක හදාගන්න පුළුවන්. අවන් එක රත් වුණාට පස්සේ මම මේක අවන් එකට දාන විදිහ පෙන්නන්නම්. ඔන්න බලාගන්න මම දැන් අවන් එකට මේ කෑම එක දාගන්නවා. අවන් එක ඔන්න යටටම වෙන්න තමයි දාන්නේ. උඩට වෙන්නත් නෙමෙයි, මැදට වෙන්නත් නෙමෙයි. ඔන්න මේ යටට වෙන්න අපි කෑම එක අවන් එක රත් වුණාට පස්සේ දාගමු. ඔන්න බලාගන්න අපිට මේක හදාගන්න විනාඩි 25ක් තමයි ගියේ. විනාඩි 25 මේක අපි හදාගෙන ඉවරයි. ඔයාලට දැන් අවන් එකේ මේක තැම්බිලාද කියලා බලාගන්න. මෙන්න මේ වගේ රන්වන් පාට වගේ තැන් වල වගේ තියෙනවා නම් ඔයාලට පේනවා ඇති මේ වටේට ලස්සනට රන්වන් පාටක් තියෙන. ඒ මේනොට මේක තැම්බිලා ගන්නට තියෙන්නේ. විනාඩි 20ත් 25ත් අතර අපිට මේක හදාගන්න පුළුවන්. ඔන්න බලාගන්න මම හදාගත්තු කෑම එක මේද තමයි මේවා කඩවල වලින් ගන්නත් තියෙනවා. මේ අරාබි රටවල් වල නට අපි කඩෙන් අරගත්තේ නෑ. ගෙදරින් තමයි ඇදුවේ. ඔන්න මම කීප විදිහට ඔයාලට හදලා කාලා බලන්න පුළුවන්. ඇත්තටම හරිම රසයි ගුණයි. එහෙනම් ඔයාලා හදලා කාලා බලලා අපිට එනම් කමෙන්ට් එකක් දාන්න ගිහින් නම් බුදු සරණයි ආදරේ හැමෝටම.